කියන්නේ අද ත්‍රොපෙයා වල ටිකක් දුරට යනවද? අද නැවේ ගිහිල්ලා ෂූට් එකක් යන්න දිනවා. හින්දා උදේම යනවා දැන් වෙලාව 7යි. දෙන්න යාළුවෙක් කෙනෙක් වගන්ට. දැන් නගලා ඉන්නේ නගිද්දී නැවතින්නේ 7:20ට. දෙටේදී 7යි කාලේ දුවගෙන ආවේ. මුල් ටික වීඩියෝ කරගන්න බැරුව ගියා. දැන් අපි යන්න පිටත් වෙලා ඉන්නේ. පුදුම හදියක්දී දුවගෙන ආවේ. ස්ටේෂන් එකට ලස්මාන්ජිරේ බැලලා ට්‍රේන් එක ගන්න යනවා. අපි දැන් යන්නේ ත්‍රොපෙයා වලට. ත්‍රොපෙයා වලට යන්න ට්‍රේන් එක ගන්නවා. ට්‍රේන් එක පැය එකමාරක් යනවා. ටිකක් දුරයි වගේ. ඉන්න බලමු. මේ ටික දවස් දුවන්නව තමයි තියෙන්නේ අද නම්. දැන් අපි විල්ලා සංජෝනේ ට්‍රේන් ස්ටේෂන් එක ආවා. ට්‍රේන් එක ගන්න තා වෙලා තින්නේ ඉල්ලා බඩන මහල් දාගන්න යන්නද? ඔව්. මෙයා කියන්නේ මේ අයියා තමයි කියන්නේ බ්‍රේක්ෆාස්ට් ගන්න යන්නේ. අපි කාලේ ट्रेन एक आइला दिखने जाना
වෙලාව ඇවිල්ලා 11:35යි. ඇදලා ළමාසි බඩගිනිත් එක්ක රෙස්ටොරන්ට් එකට ආවා මොනවා හරි කන්න කියලා හිතාගෙන. බලමු මොනවාද තියෙන්නේ කියලා. ඒකට යම මාරණකම් කැම ගන්න බෑලු. වේදකම් නාලේ. මූද සැරයිනේ. ලංකාවේ අර මොලේ What we do here is go back. දැන් අපි දැන් ලන්ච් කරලා ඉන්නේ. අපි දැන් කෑම ඕඩර් කරන්න යන්නේ. මෙන්න අපේ දවල් කෑම ඇවිල්ලා තියෙන්නේ. පාස්තා බොංගොලේ. බෙල්ලෝ සමග පාස්තා. අස බලමු අද. අපි දැන් කාලා ඉවරයි. අපි දැන් අර කඳුළු තියෙන පල්ලියට යන්න යන්නේ. මේ උඩටද යන්නේ? උඩට. මම විනාඩි. පල්ලියට යන්න හම්බෙන්නේ නැහැ. පල්ලිය බහලා මේ වෙලාවේ. දැන් අපේ vlog එක ඉවර කරන්න යන්නේ. දැන් අපි ආයි ස්ටේෂන් එකට යනවා ට්‍රේන් එක ගන්න. දැන් ට්‍රේන් එකේ ටිකට් අරන් ඉවරයි ගෙදර යන්න. මේ තියෙන්නේ ට්‍රේන් ටිකට් එක. තාම කෝච්චිය නෑ. කෝච්චි තියෙන්නේ 6:18ට. දැන් වෙලාව 6:03යි. තා පොඩි වෙලාවක් තියෙනවා. එතකන් ඉඳගෙන ඉන්න තමයි තියෙන්නේ. ट्रेन එක නැගලා ඉන්නේ. මට ඔතන දියන් කරා. ටිකෙන් ට්‍රේන් එක යයි. ස්ටේෂන් එකෙන් බහලා ඉන්නේ. ඊළඟට අපි නැව ගන්න ඕන අපේ ගෙදරට යන්න. ඊළඟ අපේ නැවතී නටට ඒකටත් තව වෙලා තියෙනවා.
දැන් ගෙවල් ළඟට ඇවිල්ලා ඉන්නේ. එහෙනම් අදට මගේ vlog එක ඉවර කරනවා. අපි ඊළඟ vlog එකෙන් හම්බ වෙනකම් පරිස්සමෙන් ඉන්න. Say hi. Hi. Say hi. Hi ke? Asta මොනවාද මොංගෝලේ බොංගෝලේ කන්නේ බොංගෝලේ කියන්නේ බෙල්ලෝ පියන් දෙකක් මැද්දේ ඉන්නේ මේ ට්‍රේන් ස්ටේෂන් එකේ ට්‍රේන් එකක් ගන්න. හෙලෝ වයින් දැන්නද කො මැද්දේ මොකද කන්නේ අර හිටන්ගේ රත්තරන්ද මෙහෙට කොහෙටද මන්නගේ මෙහෙට ඉතිනේ නෑ ඔහොම ඇතිනේ කියලා මගුලක් කියලානේ ඔය ඔඩියෝ එකකට යනවා කියෝ ඔව් යන්නේ කියලා එනම දාන්න හිතයි යන්නේ අපි කතා කරනවා මදි අයියේ මදිද මේව කතාව ඔයි අපි දැන් ගෙවල් ළඟට ඇවිල්ලා ඉන්නේ